අද අපි කතා කරන්න හිතුවේ වෙනස්ම මාතෘකාවක්. විභාගයේ හෙට නම් විභාගේ දවසේ ඊට කලින් දවසේ මොනවද කරන්න ඕනි කියලා තමයි අද අපි මේ වීඩියෝ එකෙන් ඔයාලට ගෙනෙන්නේ. ඒ වගේම මේ වීඩියෝ එකෙන් විභාගයකට කලින් අපි කරන වැරදි ගොඩක් ගැනත් කතා කරන්න අපි හිතුවා. ඉතින් ඒ පිළිබඳ සියලු විස්තර දැනගන්න වීඩියෝ එක අවසාන වෙනතෙක් නරඹන්න. ඒ වගේම වීඩියෝ එකට පහලින් තියෙන subscribe button එක ක්ලික් කරන්න. අංක 1 කලින්ම නිදියන්න. මෙන්න මෙතන තමයි ගොඩක් අය වරද්ද ගන්න තැන. හැමෝම වගේ පුරුදු වෙලා ඉන්නවා සාමාන්‍යයෙන් විභාගෙ හෙට නම් අද නිදි වරාගෙන පාඩම් කරන්න මුළු රෑ තිස්සෙම. මේක නම් ගොඩක් වැරදි පුරුද්දක්. ඒකේ ප්‍රතිඵලය තමයි අන්තිමේදී ඔයාගේ ටෙන්ෂන් එක එහෙමත් නැත්නම් ආතතිය ගොඩක් වැඩි වෙන එක. සාමාන්‍යයෙන් විභාගෙට කලින් දවසේ ඔයා ඉන්නේ ලොකු ටෙන්ෂන් එකක. මේකෙන් ඒක ගොඩක් වැඩි වෙනවා. ඒ වගේම නිදිවරණ එකත් එච්චර හොඳ දෙයක් නම් නෙවෙයි. අංක 2 වේලාසනම නැගිටින්න. කලින් කිව්වේ අපි නිදිවරාගෙන පාඩම් කරන්න එපා කියලානේ. දැන් කියන්නේ විභාග දවසේ වේල පහම නැගිටින්න කියලා. සාමාන්‍යයෙන් එදාට වෙනදා නැගිටිනවට වඩා ටිකක් වේල පහින් නැගිටින්න. ඒකේ වාසි ගොඩක් තියෙනවා. එකක් තමයි ඔයාට පුළුවන් උදේත් නෝට්ස් ටිකක් පාඩම් කරන්න බලන්න. ඒ වගේම ඔයාට පුළුවන් වේලාසනම විභාග ශාලාවටත් යන්න. ඒක විභාගයට සාර්ථකව මුහුණ දෙන්න හොඳ මානසික සූදානමකුත් ගෙන දේවි. අංක 3 කෑම ගැනත් හිතන්න. ගොඩක් අය අවධානය යොමු නොකරන තවත් වැදගත් මාතෘකාවක් තමයි මේක. එදාට කෑම ගනිද්දි විශේෂයෙන් Tamanට ඇලර්ජික් වන බඩේ අපහසුතා ගෙන දෙන විදිහේ කෑම ආහාරයට ගන්න එපා. ගෙදරින් සැහැල්ලු කෑමක් පිරිසිදුව කන්න පුරුදු වෙන්න. ඒ වගේම කිරිබත් වගේ කෑමක් කෑවම සමහර අයට නිින්ද යනවා. එහෙම තත්වයක් තියෙනවා නම් ඒ වගේ කෑමක් කන්නත් එපා. අංක 4 යාළුවොත් එක්ක කතා නම් එපා. මේක විභාග ශාලාවේ ඉද්දි වෙන වැරද්දක්. ගොඩක් අය විභාගයේ අන්තිම මොහොතේදී වේලාසනම විභාග ශාලාවට ගිහින් පාඩම් කරන්න යාළුවොත් එක්ක. මෙතනදී ගොඩක් වෙන වැරද්දක් තමයි යාළුවන්ගේ ඔයාගේ දැනුම සංසන්දනය වෙන එක. මේ හින්දම ඔයාගේ ආතතියත් ගොඩක් වැඩි වෙනවා. විභාගෙට වඩා ඔයාට එතකොට හිතෙන්න පුළුවන් මට මෙයාලට වඩා ලකුණු ගන්න බැරි වෙයිද? අයියෝ ඒක විභාගෙට ඒිට වගේ මනස්ගාත. අංක 5 ස්පීඩ් රිවිෂන් ඩේ. විභාගෙට කලින් දවස් අපි ගත කරන්න ඕනේ ස්පීඩ් රිවිෂන් ඩේ එකක්. එහෙම නැත්නම් ඉක්මන් ස්මරණ දිනයක් විදියට. ඒ කිව්වේ මෙහෙමයි. ඔයාට පුළුවන් මේ දවසේ ඔයා පාඩම් කරපු දේවල් ආයෙ මතකෙන් කියන්න, රූප සටහන් අඳින්න, ප්‍රශ්න පත්‍ර වලට උත්තර ලියන්න. හැබැයි ඔයා විභාගෙට ඔන්න මෙන්න කියලා පාඩම් කරන කෙනෙක් නම් මෙතනදී ඔයා ෆේල් වෙනවා. ඒ හින්දා විභාගෙට ඔන්න මෙන්න නැතුව කලින් ඉඳන්ම පාඩම් කරන්න ගන්න. අංක 6 ශබ්ද නගා පාඩම් කරන්න. මේක කරන්න කියන්නේ විභාගෙට කලින් දවසේ. එහෙම නැත්නම් අපේ මේ ස්පීඩ් රිවිෂන් එක දවසේ. මේ දවසේ අපි ඉන්නේ ගොඩක් කම්මැලිකමකට වඩා ආතතියකින්. මේ දේ මගේ ඔළුවට යන්නේ නැහැ වගේ හැඟීමක් හැමෝටම එනවා. ඒක මගහරව ගන්න පුළුවන් ශබ්ද නගලා පාඩම් කරන එකෙන්. ඔයාට පුළුවන් ඒ විදිහට පාඩම් කරලා ආයේ පේපර් එකක් කරලා ඔයාටම ලකුණක් දී ගන්න. ඒක ඇත්තටම ගොඩක් හොඳයි. ඔයාගේ මාතතිය අඩු කරගන්නටත්. අංක 7 ඍණාත්මක අදහස් වලට ඉඩ දෙන්න එපා. මේක තමයි අනිත් පොයින්ට් වලටත් වඩා වැදගත්ම පොයින්ට් එක. ඒ වගේම මේක ගොඩක් අය අතින් නොදැනුවත්වම සිදුවන වැරද්දක්. සාමාන්‍යයෙන් අපි කලින් කිව්වා වගේ විභාග දවසේ අපි ඉන්නේ ලොකු ටෙන්ෂන් එකක. හැමෝම වගේ එහෙමයි. ඒක පුළුවන් තරම් අඩු කරගෙන Tamanට මේක පුළුවන් කියන අදිෂ්ඨානයෙන් ඉන්න. විභාග ප්‍රතිඵල ආපුවම ඔයාට ලැබෙන දේවල් ගැන හිතින් මවා ගන්න. Taman ලැබපු ජයග්‍රහණයන් ගැන හිතන්න. ලොකු බරක් නොගෙන විභාගයට මුහුණ දෙන්න. මේ සමහර වැරදි ඔයත් කරනවා නම් ආයේ වැරදි නම් කරන්න එපා. හොඳට පාඩම් කරලා මේ උපදෙස් අනුව විභාගය ලිව්වනම් අනිවාර්යයෙන්ම ඔයාට විභාගයට හොඳම ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් වටිනා වීඩියෝ නැරඹීම සඳහා Nishu YouTube channel එක දැම්ම subscribe කරන්න. තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.